हाय मम चित्रांगी रोड्रिगो अदत् गैस्म समग एकत्व वेला ओगोल्लंट तवत् अलुत् सत्त रूपयक् गोतागन्नी कोहोमद कियला कियला देन्नई मम आवे गिय दवस टिके मम सत्त रूप गोतन हटि कियला दुन्ना अद मम करन्ने गोलु बेल्लेगे स्वरूपयक् गोतागन्न हटि स्नेल केनेक्गे स्वरूपयक् गोतागन्न हटि कियला देन्न ए वगेम मट तव देयक् कियन्न तियेनवा ओगोल्लंट मम कलिन ओगोल्लंट फलतुरु गोतन्न इगेन्नुवा मट हरी सतोषाई ओगोलो ये मम कील दीप विदिट मना सिगेडिय गोतल मट एवल पिक्चर्स दाल तिबुना एवगे मट कमेंट कर्ला तिब मंग ये आयट ओंट गोड़ा स्तुतिवंतवा एवगेम ओ आट मोनहरी प्रश्न तब तीन वना मट कमेंट करान मंग ये वाट उत्तर देना एवगेम ओगोलो मुलाइंदल गैस्म मेहंगे तुम ये वीडियो नरबू नेता आयत मुलाइना एक नरबाने तो वोलंटे गोलू धनीमा क्लबागन पुलवांग मूलिक धनीमीनाम एक करा पुलवांकम तीयनवा इथिंग अपी बलमु अद मम कील सताव गोतागण कोहमद कील गैस्मत एक मम्मेक तमेंट अद गोतन्न पुर्दुकराने मे ओयाट ओन पाट पाविचिकरण पुलवनी मम अद पाविचिकराने मे पाट वाल हतर मुकद अपी मेके कल सतरा क्यान हिंद ये मम पाविचिकरण मे 3.5 कियन मे हुक ये पाविचिकरण मंग वाट लुकट गोड़ा पेहदिलीव पेन नोन निशा करा नोन निशा ओयाट ओया दबागे अदम कटहारी बेडशीट कटहारी कोटूरी कटहारी मे के अप्लीकरण मे सैज का नोना मे हुक पाविचिकरण मीट बड़ी पड़ी हुक पाविचिकर प्रश्न मे एम विद्यम तम युक्म गोतन विद्य ए पाविचिकन हुक्के की विद्यर तमें अपने मेक लोक पोड़ी वेन्ने मम मे हुक्के पाविचिकन अद गोतान्न अपी अर फिनिश करन मा हेमदाम की वगे पोड़ी मे नंबर टू की देख नंबर हुक्के पाविचिकरण इतनी दें अपी बालमु ए वगेम मट आवाश खातूर मे कलर्स वा कमती पाट पाविचिकरण ये वगेम मे मे एस अपीट अवश्यवेनवा ये वगेम मे ग्लू का अवश्यवेनवा मम कील वाट एस नतीनिता अट महन्न पुलवांकम तीयन हिंद एह खलुपाट नूल किंग हरी एक महन्न पुलवनी इतिदेंग अभी बलमु मेक गोतागण कुहुमद कील अभी मे कह पाट नूल मे विदिट मे मोतागन वाट मं कील दील तीन मैजिक रिंग कुहुमद करानी मे विद एक्सडियट दागन हर इसम अभी चेन देखा गोता मेहमे तीयागन तीयागन इवर वेला अभी मेतनी मेम हुके कोम दाला मे विद्यट मेम पास करला मेतनी होम चेन एक्काई इट पास मेम चेन देखा दें इट पास वाट मे मेक मे रिंग तारी पुलवा मेम नूल मे ओतागन एंगिलट हर इट पास अभी मे मैजिक रिंग कैतुले अभी दोना डबल क्रुशे एकोलहा अभी मे मे दें गोतपु चेन देख तीन एक तपि एक डबल कृषि कटेट गणंगण दें अभी मेकट डबल कृषि एकोलहाम दें डबल कृषि दाने को मे विद्यट ओतागन मेम एतुलट होम दाला अरे इसम मे लूप्स देखे होम पन्ननमा इट पास मे लूप्स देखे होम पन्न आसर मेम ओतागन द एक्काई देखाई हर मेघ तपे एक खटीट गाना गाता आप डबल कृषि उपम दुले हाकोनी अभी दें कुल हाक गोता मांगे तुआ दें उन्न देख हर देखाई दहाय कोलहा हर दुलाई तो टापी उपम मेतन तीन मा मेकअप तेक में गण गता दुलाहा खरे दें उन्होंतम अभी डबल कृषि एक दाल आप रिंग मेहमे तदकरा हर ओहम तदकरा तदकर इवर वेला अभी दी पलवी चेन पलवी डबल कृषि पटंगत्त चेन देखने पलवी डबल कृषि पटंगत्त अभी मेक स्लिप नॉट कि मेक अभी एकतु करण मेहमे हर ओम दम्मा आई मे विद्यट ओम पास कर इट पास अभी मेहमे एक चेन एक दाल दी मे कल के मे करप पार्टी वेड इवरा कैसे अभी मेक मेतन मेहमे कपागा कपल तन मे मैजिक रिंग होम तद करना तद कर लिवर वेला अभी मेके मे अर ईलांग वेडेटे अन्न इसल अभी मेके नूलटी को कपला हकर अभी नूल इतनी मेहमे कपला अंकरा पुलवे मेक मेकअप एम विद्यमाई
ඒකෙත් ලස්සනට ෆිනිෂ් එක ඒක කරන්න ඔය විදියට ඔහම අරන් ඒ නූලත් අපිට කපන්න පුළුවන් දැන් ඔන්න අපි මේ පළවෙනි රවුම ගොතල ඉවරයි දැන් ඊට පස්සේ මම මේකට අනිත් කලයක එකතු කරන්න හදන්නේ දැන් මම ඒකට පාවිච්චි කරනවා මේ කොළපාට නූල ඔයාට ඒක මේකේ කැමති තැනකින් ඕක පටන් ගන්න පුළුවනි හැබැයි දැන් අපි මේක පටන් ගන්නෙ මේ චේන් එකෙන් නෙමෙයි මේ චේන් දෙකක් අතර තියෙනවනේ මේ ස්පේස් එක මේ විදියට දැක්කද ඉස්සර අපි කරනවා චේන් එකෙන් තමයි අපි පටන් ගන්න දැන් අද අපි පටන් ගන්නෙ මේ ස්පේස් එකෙන් හරි මේ මේ ස්පේස් එක ඇතුළේට මේක දාලා ඉවර වෙලා අපි දෙවනි කලයක එකතු කරන්නේ මෙහෙම මේ විදියට අරගෙන අපි මෙතනින් මේක කොහොම එකතු කරගන්න හරි එකතු කරගෙන ඉවර වෙලා एक चेन काम स्पेस दाण अल डबल कृषि का डबल मे एक स्पेस डबल कृषि देखा दाण मे फलवी डबल कृषि हर अपे मे मेतन मे अभी चेन का गोतपु एकाई मेकाय देखा हर इट पास स्पेस आई सर कपी तब डबल कृषि देखा दाणु मे देख मेतन मेन मेक हर बलना मे चेन नवे मे चेन चेन डबल कृषि देखा कतर तीयन हिडस स्पेस दाने डबल कृषि देखा दाणु इकाई देखा पेहदी ने हर इट पस आंता कमी कर ला දැන් ඔයා මේ විදියට මේ හැම ස්පේස් එකටම මෙහෙම දෙකක් දාගෙන මෙතන අයින්ට වෙනකම්ම මේක ගොතාගෙන එන්න අවශ්‍යයි. හරි මේ ඒ විදියට අන්තිම වෙනකන් අපි කරපු මේ දැක්කද මෙන්න මේ විදිය එන්නේ. ලස්සනට මේ විදියට ඒ shape එක එනවා. දැන් මම පෙන්නන මෙතන අන්තිම ස්පේස් එක කොහොමද දාන්නේ කියලා ඉස්සරයක් මෙහෙම දැම්මා. පොඩ්ඩක්වත් කලබල වෙන්න එපා. ඔයාගේ අනිත් එක මේ chain එකේ ප්‍රමාණිත් අර මේ hook එකත් එක්ක නූල තියාගන්න එකත් හරියට පරිස්සම් වෙන්න. ඔය විදියට මේ අන්තිම ඩබල් ක්‍රෂේ එක. හරි. දැන් ඔන්න ඔක්කොම දැන් මේ ස්පේස් එක ඔක්කොම දාලා ඉවර. දැන් ඔයාලට පේනව නේද මේක කොහොමද ලස්සනටම පැහැදිලි වෙවිලා තියෙන්නේ කියලා. දැන් මෙතන දැන් අපි පටන් ගත්තනේ මේ චේන් එක. එන්නේ ඒකෙන් තමයි දැන් අපි ඒක එකතු කරලා අර වගේම ස්ලිප් නොට් එකෙන් එකතු කරලා ඒ කලය එකත් ඉවර කරන්න. දැක්කද ඔන්න ඔහම අරගෙන මෙහෙම හිමින් සීරුවේ ඔම් පාස් කරා. पास कर लग चेन का कोहम दाल मेक थद कर ली मे आने का कपन कपल कपल मे कोहम अदीन अदे देवनी का लेक इवर इट पास आई सर कपी मे नूल आनी पत्र दाल एक तपी ए फिनिश कम गंड ओन कद ये देवनी का लेक दापू එක දැන් ඊට පස්සේ අපි දැන් තුන්වෙනි කලයක එකතු කරන්න හදන්නේ මේකට. ඒකට මම පාවිච්චි කරන්නේ මේ රතු පාට එක. හරි මෙරුන් පාට එක. ඒකත් ඔයාට අවශ්‍ය තැනකින් පටන් ගන්න පුළුවන්. ඒකෙදිත් එකම විදිය වෙන්නේ මේ චේන් එකකින් නෙවෙයි අපි එකතු කරන්නේ මේ ඩබල් ක්‍රෂේ දෙකක් අතර තියෙන ස්පේස් එක තියෙනවනේ. ඒකක් අතරින් තමයි අපි එකතු කරන්නේ. හරි. මේ විදියට අපි මේ ස්පේස් එකෙන්ම තමයි එකතු කරන්නේ. ඔය විදියට එකතු කරන්න. තද කරලා එකතු කරන්න ඉන්පස්සේ එක චේන් එකක් කොහොම දාන්න හරි දාලා දැන් අපි මේ චේ මෙතන ස්පේස් එකට එන්න ඕන අපිට දැන් මේක අපි එකයි හරි එකක් හැටියට ගණන් ගන්න ඩබල් ක්‍රෂේ තුනක් එන්න ඕනේ දැන් ඔන්න මෙතන එකයි ඒ ටික දෙකයි තුනයි දැක්ක නේද මේ ස්පේස් එකක් අතර යන්නේ කොයි වෙලාවත් ඔය චේන් එක ඇතුලෙන් දාන්න එපා එතකොට ඒ පැටර්න් එක වෙනස් වෙනවා හොඳ ඊට පස්සේ ඊළඟ ස්පේස් එකට ආයිසරයක් අපි ඩබල් ක්‍රෂේ 3යි 1යි 2යි 3යි ඊට පස්සේ ඊළඟ ස්පේස් එකට ආයිසරයක් ඩබල් ක්‍රෂේ 3යි 1යි දෙකයි තුනයි පැහැදිලි නේද ඒක දැන් පේනවද ලස්සනටම පේනවා ඒක ඊට පස්සේ ආවන් මම තව එකක් පෙන්වන්නම් හරි මේ විදියට තමයි
මේකත් දැන් මේ ස්පේස් ඔක්කොගෙම මේ හැම ස්පේස් එකටම ඩබල් ක්‍රෂේ තුන ගානේ මෙතන අගට වෙනකම්ම ගොතන්න ඕනේ. හරි? අපි බලමු මේ අගට වෙනකම්ම දැන් අපි මේ ගොතලා තියෙනවා ඒ විදියට. දැක්කනේද ලස්සන එක. ඔයාට කැමති පාටක් පාවිච්චි කරන්න. ඒ පාටවල ප්‍රශ්නයක් නැහැ. දැන් ඊට පස්සේ තියෙන්නේ අපි දැන් මේ අන්තිම ස්පේස් එකට ආවන් පස්සේ ආයිසරයක් අපි මෙතන තියෙන අර චේන් එකෙන් මේ දෙක අපි ආයිසරයක් ස්ලිප් නොට් එකකින් එකතු කරන්න තියෙන්නේ මේ විදියට ලස්සනට ඔහොම අරගෙන. ඔහොම හිමින් සීරේ. දැක්කද එතනත් ඒකත් ලස්සන චේන් එකක් එන විදිය පේනවා නේද ඔයාලට? फिनिश कर දැන් අපි මේ මගේ මේ වැඩ කොටස ඉවරයි. දැන් අපි ඊළඟ කලයක එකතු කරන්න හදන්නේ. දැන් අපි හැමතිස්සෙම මේ කලයකක් නූලක් එකතු කරනකොට අපි කරේ මේ අපේ ගෙතුමේ හොඳ පිටින්නේ. නමුත් මම දැන් මේ අද කරන එකේ කරන්නේ දැන් අපි ඊළඟ කලයක ගොතන්න එකතු කරන්නේ මේකේ අනිත් පැත්තෙන්. දැන් පේනවනේ ඔයාලට මේ පැහැ එච්චර පැහැදිලි නැති පැත්තක් නේ අපේ මේ පැත්ත හොඳම පැත්ත. දැන් මේ පැත්තෙන් තමයි අපි මේ අනිත් කලයක එකතු කරන්න හදන්නේ. කලර්ස් මොන වුණත් ප්‍රශ්නයක් නැහැ. ඔයා කැමති පාට පාවිච්චි කරන්න ඕනම තැනකින් ඔයාලට මේක එකතු කරගන්න පුළුවනි. හරි. දැන් මෙහෙම අපි මේක එකතු කරා. ඔන්න ඔය විදියට ඔහම එකතු කළා. දැන් ඔන්න මම චේන් එකකුත් ඒකට එකතු කරා. දැන් ඔයා මෙතන ඉඳලා මේ චේන් බලන්න. මේ හොඳට පේනවනේද මේ පිටි මේ ඇතුළ හොඳ පැත්තේ තියෙන චේන් ටික ඔයාට ඔක්කොම හොඳින් පේනවනේ. ඒ චේන් වලින් ඔයා ඉස්සරහට මේ ඉස්සරහට 18ක් ගණන් කරලා මේ විදියට මාක් එකක් දාන්න. මේ විදියට නූලේ අමතක වෙන හින්දා මේ විදියට දාන්න. නැත්තම් අමතක වෙනවා නම් ඔයා මුල ඉඳන් මායිත් ගණන් කරගෙන මෙතනට එන්න. මොකද අපිට වැරදුනත් අපි නූල පටලවගෙන තිබුණ නැත්තම් අපිට මේක ගලවන්න පුළුවනි. ඒක නිසා මෙතනට වෙනකම් දැන් ඕන මම මාක් එකක් දැම්මා 18ක් වෙනකම් අපි යන්න ඕනේ සිංගල් ක්‍රොෂේ. හරි. දැන් ඔයා හොඳින් බලන්න මේ චේන් එක මේ පැත්තෙන්. දැන් මේ පැත්තෙන් බලනකොට අපිට චේන් එක පැහැදිලිව පේන්නේ නැහනේ. ඒක නිසා මේ පැත්තෙන් හොඳට බලාගෙන හැම එකකටම මේ විදියට सिंगल क्रुशे का मे विधि दह अटक इसे अन्न चेन हर मे विधि बल्ड देख दो लेसी किसी में अपहदी का मकने वा हर चेन के गोतागन तिब्बना मुदिम पेन इंदेन मे इक चेन के चेन इसे सिंगल क्रुशे दह अटक ताँड अवश्य हर पारिश्रमिक विवसी करा हर दें මෙතනට 17යි ඊට පස්සේ අපි දැන් මේ මාක් කරගත්තු ඒ නූල් අපිට ගලවන්න පුළුවන් ඒක ඊට පස්සේ ඒක අන්තිම එක දැන් 18යි ඔන්න දැන් මං මේ විදියට මේ වැරදි පැත්තෙන් දාලා මේ විදියට මෙහෙම ඉස්සරහට යනකම්ම 18ක් අපි ගොතලා තියෙන්නේ දැන් අපි ඊළඟට තියෙන්නේ චේන් නොම දෙකක් ගොතන හරි ගොතලා මේක මේ පැත්ත හරවන්න අපේ හොඳ පැත්තට හරවන්න හරි එක डबल क्रुशे दाण अपे मे मेतन दें पेन तीयन स्टिच हर एक डबल क्रुशे हर ईलंगट चेन तुना गोतन इखाई दिखाई तुना बल चेन तुना कोम गोतल इवर वेला मेक देवनी स्टिच दाण स्लिप स्टिच हर एक दिख तुण ආපස්සට අපි දාන්නේ දෙවනි චේන් එකෙන් බලන්න දෙවනි චේන් එක අරගෙන දෙවනි චේන් එකෙන් අපි එකක් ඔහොම ගත්තා ওই විදියටම පාස් කරා හරි ඊළඟ එකෙනුත් අපි තියෙන්නේ දැන් අපි ඩබල් ක්‍රොෂේ එකේ මෙතන දැන් අපි ඩබල් ක්‍රොෂේ එකක් මෙතන කරලා තින්නේ ඒ ඩබල් ක්‍රොෂේ එකේ තියෙන ලූප්ස් දෙකම අපි ගන්න ඕන ඊළඟට කරන්නේ මේකයි මෙතන යට තියෙන ඒ ලූප් එකයි දෙකෙන් දැක්කද ඒ පේනවා නේද? මේ loops දෙකෙන්ම අරගෙන තමයි අපි මෙහෙම ආයිසරය slip stitch එක ඔම දාන්නේ. හරි. ඒ විදිය. ඊට පස්සේ දැන් අපි ආයිසරයක් chain තුනක් ගොතනවා. 1යි 2යි 3යි. හරි. තුනක් ගොතලා ඉවරලා ආයිත් අපි දෙවනි chain එකෙන් slip stitch එක ඔහම දාගත්තා. ওই විදියට පරිස්සමින් හිමින් කරා
ඊට පස්සේ එකේදී ආයිසරක් අපි දානකොට මෙතන මේකයි අර ඩබල් ක්‍රොෂේ එකේ යට තියෙනවනේ තව මෙහෙම ස්ටිච් එකක් ඒ ස්ටිච් එකයි දෙකෙම ඒ දෙක දැන් මෙතන පේනවනේ දාට හොඳින්ම මෙතන ඩබල් ක්‍රොෂේ එකේ උඩ ස්ටිච් දෙක අතරින්ම තමයි අපි ඊළඟ ස්ලිප් ස්ටිච් එක ඔහම දාන්නේ මේ අපි ඊළඟට දැන් මෙතන අපි යන්න ඕනේ මෙතනිනුත් මෙතන මේ ඩබල් ක්‍රොෂේ දෙකෙම අපි දාන්න ඕන ස්ලිප් ස්ටිච් හරි ඔතන එකයි ඊළඟට මෙතනිනුත් පේනවා අපිට මේ දෙකක් මෙහෙම ඒකෙනුත් අපි ওই විදියට දාන්න හරි දාලිවල් දැන් අපි මෙතන අර අපි ඉස්සෙල් ඩබල් ක්‍රොෂේ එක දාපු තැනට දාන්න ඕන ඩබල් ක්‍රොෂේ තුනක් මේ ස්පේස් එකටමයි අපි දාන්නේ හරි මෙතනටමයි එකයි ඒකටම දෙකයි තුනයි හරි ඩබල් ක්‍රොෂේ තුනක් කොහම දැම්ම හරි දාල ඉවර වෙලා අපි ඊළඟ එකෙන් ඊළඟ මේකට අපි මේක එකතු කරලා කොහම ස්ලිප් ස්ටිච් එකක් කොහම දාන හරි දාල ඉවර වෙලා අපි මේ හැම චේන් එකෙන්ම අපි යන්න ඕනේ ස්ලිප් ස්ටිච් මේ දිගටම මෙතන අයිනට යනකම්ම අපි දැන් 18ක් අපි කරානේ මෙතන එතනට වෙනකම්ම අපි ඒ විදියට දාන්න ඕනේ. එකයි දැන් ඔන්න අපි අන්තිම එක ළඟට වෙනකම්ම දැන් ඇවිල්ලා තියෙන්නේ. එතනදිත් අපි ඔහොම අරගෙන ওই විදියට අන්තිම ස්ටිච් එකේනොත් අපි දානවා ස්ලිප් ස්ටිච් එක. හරි. දැන් ඔන්න අවසන් මෙතනට වෙනකම් මම ඇවිත් තියෙන්නේ. හරි. දැන් ඊට පස්සේ අපිට තියෙන්නේ චේන් දෙකක් මෙහෙම ආයි ගොතනවා. එකයි දෙකයි. හරි. දෙකක් ගොතල ඉවර වෙලා මේකටම අපි අවසානයේ තිබ්බ ස්ටිච් එකටම ආයි දානවා ඩබල් ක්‍රොෂේ එකක්. ඊට පස්සේ ආයි චේන් දෙකක් ගොතලා එකයි දෙකයි මේකටම අපි ආයිත් සැරයක් මේ ස්ලිප් ස්ටිච් එක මේ විදිහටම දාන්න. දාලි වරල එක චේන් එකක් ගොතලා අපි මේ අපේ වැඩේ අවසන් කරන්න ඕනේ. ඒකදී අපි ඒක හොඳට තද කරන්න ඕනේ. තද කරලි වල මේ යන්නේ කපලා කපලා අපි මේක මෙහෙම ඉවර කරන්න ඕනේ. කරලි වල දැන් ඔයා බලන්න මේක දැන් අපි මේ ඔක්කොම මේ නූල් දෙක මේ පැත්තට අරගෙන අපි ඒකත් අර විදියටම අර පොඩි හුක් එකෙන් අපි වැඩේ අවසන් කරන්න ඕනේ. හරි. අපිට දැන් මෙතනට අවශ්‍යයි මේ විදියට ඇහක් තියන්න. මං කියුවේ මේ ඇස් නැත්තම් එහෙම ඒ ගැන හිතන්නත් එපා. මෙතනට කළු පාට නූලක් අරගෙන ඇහක් ඔයාට මහ ගන්න පුළුවනි හොඳින්ම. කියලා අපිට මේ ඇහ මෙහෙම කරලා අලව ගන්න පුළුවනි හොඳින්. දැක්කද? මේ විදියට තමයි අපේ ස්නේල් ගොළු බෙල්ලගේ ෂේප් එක ගොතා ගන්න පුළුවන්. දැන් මං හිතනවා මම කියලා දීපු ඒ ගොළු බෙල්ලගේ ස්වරූපේ වාට ගොතා ගන්න පුළුවන් වෙයි කියලා. හරි පහසුයි ඒක. මං හැමදාමත් කියනවා වගේ කවදාවත් හිතන්න එපා ඒක අමාරුයි එහෙම කියලා. හරීම පහසුවෙන් ගොතන්න පුළුවන්. ඒ වගේම ඒක වාට ගොඩාක් ප්‍රයෝජනවත් වෙනවා. මං අර කිව්වා වගේ බබාලගේ බෙඩ් ෂීට් වලට කොට්ට උර වලට ඇප්ලික් කරන්න ඒක ගොඩාක් වාට ප්‍රයෝජනවත් වෙනවා. ඔයා ඒක අර හුක් එක පාවිච්චි කරන නම්බර් එකේ 90යි ඒ වගේම ඒක ලොකු පොඩි 90 වාට ඒකේ රූපේ ලොකුවට පොඩියට ගොතා ගන්න පුළුවනි. ඒක ගැන ගොඩාක් ලොකුයි එහෙම කියලා හිතන්නත් එපා. ඒකේ නම්බරේ පොඩි හුක් එකක් පාවිච්චි කරලා හීනි නූලක් පාවිච්චි කරලා ඒක පොඩියටත් ගොතා ගන්න පුළුවනි. ඉතින් ඒකෙන් ඔයාට ලොකු ප්‍රයෝජනයක් ගන්න පුළුවන් ඔයාගේ දරුවන්ගේ ඇඳුම් වලට ගොඩාක් මං කිව්වා වගේ ඇඳ ෂීට් වලට කොට්ට උර වලට ඒ වගේම පොඩි ඔයාගේ දුවගේ ස්කෝල්ට ගෙනියන ඒප්‍රන් එකට ඇප්ලික් කරන්න ඒවා හරියට ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් අපි තවත් දවසක ගැස්ම සමග එකතු වෙලා බලමු මොකද්ද කරන අනිත් නිර්මාණය කියලා.